සුබ දවසක් වේවා. අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා අපගේ Python පාඩමේ තවත් එක් විශේෂ අංගයක් වන string කණ්ඩාංක නැත්නම් string index පිළිබඳව. Python වල භාවිතා කරන ඕනෑම string එකක නැතිනම් වචනයක හෝ වාක්‍යයක ඇති අකුරු වලට අදාළීය ස්ථානීය වටිනාකමක් ඇත. මෙසේ ස්ථානීය වටිනාකම Python string කණ්ඩාංකය ලෙස හඳුන්වනු ලැබේ. ඒ කියන්නේ Python භාෂාව ගත්තොත් Python භාෂාවේ අපි string එකක් ලියුවොත් අන්නේ string එක ඇතුලේ තියෙන සෑම ඉලක්කමකට තියෙනවා ස්ථානීය වටිනාකමක්. ඒ කියන්නේ බිඳුවෙන ස්ථානය 1 2 3 කියලා ඒ වගේ ස්ථානීය වටිනාකමක් තියෙනවා. අන්නේ ස්ථානීය වටිනාකමට තමයි අපි හඳුන්වන්නේ string කණ්ඩාංකය නැතිනම් string index කියලා. හොඳයි. string index පිළිබඳව මම වඩාත් හොඳින් පැහැදිලි කරන්න ඔයාලට මම සරල උදාහරණයක් ගන්නම්. මම මෙතන ලියලා තියෙනවා hello world කියලා string එකක්. ඒතර බලන්න මේකේ HELLO ස්පේස් එකක් තියෙනවා WORLD නැත්නම් hello world කියලා මම string එකක් ලියලා තියෙනවා. දැන් බලන්න මේකේ පළවෙනි අකුර H අකුර ගත්තොත් H අකුරේ ඔයාලට පේනවා යට index එක කීයද? index එක බිඳුවයි කියලා සටහන් කරලා තියෙනවා. ඒ කියන්නේ H අකුරේ කණ්ඩාංකය අපි කියන H අකුරේ ඉන්ඩෙක්ස් එක නැත්නම් H අකුරේ කණ්ඩාංකය කීයද? H අකුරේ කණ්ඩාංකය අපිට බිඳුව කියලා ලිවීමේ හැකියාවක් තියෙනවා. හරි. ඒකම බලන්න E අකුර. E අකුර ගත්තොත් E අකුරේ කණ්ඩාංකය මොකද්ද? E අකුරේ කණ්ඩාංකය මම 1 කියලා මෙතන අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේ බිඳුව 1 2 3 4 5 6 7 8 9 10 කියලා මෙන්න මේ hello world කියන වචනේ අපිට කණ්ඩාංක නැත්නම් ඉන්ඩෙක්ස් ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් කවුරු හරි කිව්වොත් O අකුරට දාලා ඉන්ඩෙක්ස් එක මොකක්ද එතකොට? O අකුරට දාලා ඉන්ඩෙක්ස් එක තමයි අංක 4. R අකුරට දාලා ඉන්ඩෙක්ස් එක R අකුරට දාලා ඉන්ඩෙක්ස් එක තමයි අංක 8 කියලා අපිට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. දැන් ඔයාලට විශේෂත්වයක් මේකේ පේනවා. මෙතන තියෙන්නේ මොනවද? මෙතන තියෙන්නේ ධනාගය. දැන් බලන්න උඩ. මෙතන තියෙන මොනවද? මෙතන තියෙන ඔයාලට පේනවා ඍණාගයන් තියෙනවා. එහෙනම් එක කැරක්ටර් එක නැත්නම් එක අකුරකට ඉන්ඩෙක්ස් කීයක් තියෙනවද? ඉන්ඩෙක්ස් වර්ග දෙකක් තියෙනවා. අන්න ඒක හොඳට මතක තියාගන්න ඕන කරුණක්. Python භාෂාවේ මෙන්න මේ එක ඉන්ඩෙක්ස් එකක් ගත්තොත් අන්නේ ඉන්ඩෙක්ස් එකට ධනාගයක් සහ ඍණාගයක් ඇතුළත් කණ්ඩාංක වර්ග දෙකක් අන්තර්ගත වෙනවා. හරිනේ? හරි. මම කිව්වොත් W අකුර මම ගත්තොත් මට W අකුරට ලියන්න පුළුවන් ධන කණ්ඩාංක 6යි කියලා. ධන කණ්ඩාංක 6 කියලා මට ලියන්න පුළුවන්. ඒක මට ඍණ කණ්ඩාංකය කිව්වොත් මට ඍණ කණ්ඩාංකය ඍණ 5යි කියලා ලිවීමේ හැකියාවක් තියෙනවා. එහෙනම් මතක තියාගන්න ඕන ඕනෑම කැරක්ටර් එකකට Python භාෂාවේ ඉන්ඩෙක්ස් වර්ග දෙකක් සඳහන් වෙනවා. මම තවත් උදාහරණයක් ගත්තොත් R අකුර ගත්තොත් මට කියන්න පුළුවන් ධන 8 නේ. ධන 8 කියන්නේ එක ඉන්ඩෙක්ස් එකක් නේ. ඒකම අනිත් ඉන්ඩෙක්ස් එක මොකද්ද? අනිත් ඉන්ඩෙක්ස් එක ඍණ 3. ධන ඉන්ඩෙක්ස් නැත්නම් ධන කණ්ඩාංක මෙන්න මේ වම් පැත්තේ සිට හරිනේ. ධන කණ්ඩාංක ගත්තොත් ධන කණ්ඩාංක අපිට වම් පැත්තේ සිට දකුණු පැත්තට ගමන් කරනවා. වම් පැත්තේ සිට දකුණු පැත්තට ගමන් කරනවා. එතකොට ඍණ කණ්ඩාංක ගත්තොත් දකුණු පැත්තේ සිට වම් පැත්තට තමයි ගමන් කරන්නේ. වම් පැත්තේ දකුණු පැත්තේ සිට වම් පැත්තට තමයි ගමන් කරන්නේ ඍණ කණ්ඩාංක. තවත් මතක තියාගන්න ඕන දෙයක් තමයි විශේෂ දෙයක් තමයි තවත් මතක තියාගන්න ඕන ඕගොල්ලෝ ධන කණ්ඩාංක පටන් ගන්නේ බිඳුවෙන්. ධන කණ්ඩාංක පටන් ගන්නේ බිඳුවෙන් තමයි ධන කණ්ඩාංකේ පටන් ගන්නේ. ඍණ කණ්ඩාංකේ පටන් ගන්නේ බිඳුවෙන්ද? නෑ. ඍණ කණ්ඩාංකේ පටන් ගන්නේ ඍණ 1. අන්න ඒ දෙකත් හොඳට මතක තියාගන්න ඕන. තවත් මේක එක විශේෂත්වයක් තියෙනවා. දැන් බලන්න hello world කියන මම ලියලා තියෙනවා. මෙන්න මේ මැද තියෙන්නේ මොකද්ද? ඔයාලට පේනවා මෙන්න මේ මැද අන්තර්ගත වෙන්නේ මොකද්ද? මැද අන්තර්ගත වෙන්නේ ස්පේස් එක. නේ? මැද අන්තර්ගත වෙනවා ස්පේස් එක. දැන් බලන්න ස්පේස් එකටත් ඉන්ඩෙක්ස් දෙකක් දීලා නේද? ඍණ කණ්ඩාංකයක් සහ ධන කණ්ඩාංකයක් කියන ඉන්ඩෙක්ස් වර්ග දෙකම මෙන්න මේ ස්පේස් එකටත් ලබා දීලා තියෙනවා. ඒ කියන්නේ මේ වගේ ස්ට්‍රිං එකක් අපි Python භාෂාවෙන් ලියුවොත් ඒ ස්ට්‍රිං එක ඇතුළේ තියෙන
ස්පේස් එකත් එයා මොකක් කියලාද ගන්න? එයා ස්ට්‍රින්ග් එකක් නැත්නම් කැරක්ටර් එකක් විදියට එයා ඉන්ඩෙක්ස් එකක් සඳහන් කරගෙන ලබා ගන්නවා. මම දැන් මේ සඳහන් කරපු දේවල් ටික නැවත පැහැදිලි කිරීමක් කරන්නම්. මෙම කණ්ඩායමක ඍණාගයක් සහ ධනාගයකින් යුක්තව ඒතකොට ඔයාලා මතකයි මෙන්න ධනාගයක් පැත්තක් තියෙනවා අන්තිමේදී ඍණාගයකුත් තියෙනවා. එතකොට ධන පැත්ත නැත්නම් අපි කියන ධන කණ්ඩාංග පටන් ගන්නෙ බිඳුවෙන් ඍණ කණ්ඩාංග පටන් ගන්නෙ ඍණ 1. හරිනේ. ධන කණ්ඩාංග පටන් ගන්නේ වම් පැත්තේ ඉඳන් දකුණු පැත්තට ගමන් කරනවා. ඍණ කණ්ඩාංග දකුණු පස සිටන් වම් පස දක්වා ගමන් කරනවා. හිඩසක් නැතන් ස්පේස් එකක් අර මම කලින් සඳහන් කරපු දේමයි ස්ට්‍රිං එකක් ලෙසද සලකනු ලැබේ. ඒ කියන්නේ හිඩසක් නැත්නම් ස්පේස් එකක් තිබ්බොත් එයා ස්ට්‍රිං එකක් නැත්නම් කැරක්ටර් එකක් විදියට ඉන්ඩෙක්ස් එකක් ලබා දීලා ලබා ගැනීමක් සිදු කරනවා. දැන් මම මේ කරන්න හදන්නේ කලින් කතා කරපු තියරි කොටස් ටික අපි ප්‍රැක්ටිකල් විදියට කරලා බලන්න. ස්ට්‍රිං එකක් තුළ ඇති එක් අකුරක් මුද්‍රණය කිරීම. ස්ට්‍රිං එකක් තුළ එක් අකුරක් මුද්‍රණය කිරීම. මේ සඳහා කොටු වරහණක් තුළ අදාළ කණ්ඩාංකය ඇතුළත් කරනු ලැබේ. හොඳින් මතක තියාගන්න ඕන අපි ඊට පස්සේ ස්ට්‍රිං එකක් ඇතුළේ තියෙන මොකක් හරි අකුරක් ලබා ගන්න කණ්ඩාංකයක් ලියනකොට අපි print function එක ඇතුලේ ඒ index එක නැත්නම් ඒ කණ්ඩාංකය ලියන්නේ කොටු වරහණක් ඇතුලේ. හොඳයි. දැන් අපි මේ ටික ප්‍රැක්ටිකල් විදිහට කරලා බලමු. හරි. මම ඊට කලින් උදාහරණෙම ගන්නවා. නැත්නම් මම අර hello world කියන උදාහරණෙම ගන්නවා. ඒතර මම මොකද ඉස්සෙල්ලාම කරන්නේ? මම variable එකක් හදලා ඒ variable එක ඇතුළට මොකක් හරි string එකක් දාගන්නවා. හන්නේ. ඒතර මම variable පිළිබඳ මතක නැත්නම් ඔයගොල්ලොන්ට මම කලින් වීඩියෝ එකක් කරලා තියෙනවා variable නැත්නම් විචල්යන් පිළිබඳව. ඒකත් ඔයාලා මේ මොහොතේම බලලා ඉන්න. හරි මං එහෙනම් මෙතන x කියලා වේරියබල් එකක් නිර්මාණය කළා. ඒ x කියන වේරියබල් එකට ස්ට්‍රිං එකක් දාලා බලමු කොහොමද ඒ ස්ට්‍රිං එක ඇතුලේ තියෙන අකුරු අපි මුද්‍රණය කරගන්න කියලා. හරිනේ මම මුලින්ම x කියලා වේරියබල් එකක් නිර්මාණය කළා. මම මේකට දෙනවා ස්ට්‍රිං එකක් විදියට hello world කියන වචනය. hello world කියන වචනේ මම මෙතන නැත්නම් hello world කියන string එක මම මෙතන දෙනවා. හරිනේ හරි. දැන් මට ඕන වෙනවා මේකෙ මෙන්න මේ o කියන අකුර print කරගන්න. මේ index එක භාවිතා කළා මට ඕන වෙනවා මෙන්න මේ o අකුර නැත්නම් මේ string එක ඇතුලේ තියෙන මෙන්න මේ o අකුර print කරගන්න. හරිනේ. එතන මම කොහොමද මේක print කරගන්නේ? දැන් එතකොට තිරයක පෙන්වන්න ඕන. දැන් ඔයාලා එහෙනම් කලින් දන්නවා කිසියම් වූ දෙයක් නැත්නම් Python භාෂාවේ කිසියම් වූ දෙයක් userට නැත්නම් තිරේ පෙන්වන්න ඕන නම් අපි ලියන්නේ මොකද? අපි print කියන command එක ඇතුලේ තමයි ලියන්න ඕන. මම print කියන command එක ඇතුලේ ඒක ලිව්වා. හරිනේ. ඊට පස්සේ මම ගන්න ඕන මෙතන මොකක්ද ස්ට්‍රිං එක නැත්නම් ස්ට්‍රිං එක සේව් කරලා තියෙන වේරියබල් එක මොකක්ද? දැන් ඔයාලට පේනවා මෙතන ස්ට්‍රිං එක සේව් කරලා තියෙන වේරියබල් එක තමයි x කියන වේරියබල් එක. එහෙනම් මම මොකද කරන්නේ? x කියන වේරියබල් එක මෙතන සඳහන් කරා. ඊට පස්සේ ඉන්ඩෙක්ස් එක ලියන්න ඕන. දැන් මම ඔයාලට මතකයි ඉන්ඩෙක්ස් එක ලියනකොට මම කලින් කිව්වා මොකක් හොඳ ලියන්න ඕන? අපි කොටු වරහණක් ඇතුලේ තමයි ලියන්න ඕන. හන්නේ දැන් බලමු ඉන්ඩෙක්ස් එක දැන් ඕගොල්ලන්ට මතකද කියලා. හන්නේ h අකුර තියෙනවා. හන්නේ ධන කණ්ඩාංගුනේ ලියනකොට හිතමුකෝ h අකුර තියෙනවා. h අකුර ඉන්ඩෙක්ස් එක මොකද්ද? දැන් මතක් වෙන්න ඕන h අකුර ඉන්ඩෙක්ස් එක තමයි බිංදුව. එක නෙවෙයි බිංදුවෙන් තමයි ධන කණ්ඩාංග පටන් ගන්න. e එකේ එහෙනම් e එකේ 1 මේකේ 2 මෙතන 3 ඊට පස්සේ o එකේ මොකද්ද? o එකේ 4 කියලා තමයි යන්නේ. හරිනේ. එහෙනම් මම මොකද කරන්න ඕන? මම මෙන්න මේ කොටු වරහණ ඇතුළට ඉන්ඩෙක්ස් එක දෙන්න ඕන 4 කියලා. ඒ හේතුව 4 වෙනි ඉන්ඩෙක්ස් එක තමයි මට print කරන්න කියලා කියන්නේ. හරිනේ. හරි. අපි බලමු මේක run කරලා මෙන්න. එතකොට මට O කියන අගේ මෙතන print වෙනවා. හරිනේ. හරි. අපි තවත් වචනයක් දාලා බලමු. මට ඕන වෙනවා W කියන අකුර. මෙන්න මේ W කියන අකුර print කරගන්න. හරිනේ. හරි. එහෙනම් අර කලින් වගේ මම print කියන function එක ඇතුළේ නැත්නම් print කියන command එක ඇතුලේ ලියනවා. print කියලා ලිව්වා. ඊට පස්සේ මට ඕන වෙනවා මොකක්ද? නැත්නම් මොන string එකේ අකුරද print කරගන්න ඕන. මට ඕන වෙනවා x එක. හරිනේ. කොටු වරණක් දැම්මා. ඊට පස්සේ කීයද අංකය අපි ලියන්නේ? නේ?
පහද ලියන්නේ නෑ. පහ ලියන්නේ අපි. ඇයි හේතුව මෙතන ස්පේස් එකක් තියෙනවා. එයා ස්පේස් එකටත් ඉන්ඩෙක්ස් එකක් ලියව ගන්නවා. ස්පේස් එකටත් ඉන්ඩෙක්ස් එකක් ලියව ගන්න නිසා අපි එතන පහ කියලා ලියන්නේ නැහැ. එහෙනම් අපි ලියන්න කොහොමද? මම මේ ටික ආයෙ ඔයාලට ලියලා පෙන්නන්නම්. එතකොට මෙතන එන්නේ බිඳුව, මෙතන 1 2 3 4 මෙතන කීයද එන්නේ? මෙතන 5 W එකට එන්නේ 6 කියලා. හරිනේ. එහෙනම් අපි මෙතන මොකද ලියන්න ඕන? අපි මෙතන ඉන්ඩෙක්ස් එකට දෙන්න ඕන අංක 6 කියලා. හරිනේ. හරි. අපි මේක රන් කරලා බලමු. හරිනේ. ඔන්න එතකොට W අකර print වුණා. මම ඕනම් අර වගේම කරලා පෙන්නන්න මෙතන අපි ස්පේස් එකක් දාලා. හරිනේ. මම මේකම print එකේ කොපියක් ගන්නම්. මම print එකේම කොපියක් ගත්තා. දැන් මෙතන අපි ඉන්ඩෙක්ස් එක දෙමු. කලින් අපි මෙතන දුන්නේ 6නේ. එහෙනම් මෙතන ඉන්ඩෙක්ස් එක කීයද? මෙතන ඉන්ඩෙක්ස් එක 5 වෙන්න ඕන. හරිනේ. දැන් බලමු ස්පේස් එක කොහොමද print වෙන්නේ කියලා. හරිනේ. අන්න මෙතන ස්පේස් එක අපිට පේරුන්නේ නැතුරාට මෙන්න මෙතන ස්පේස් එක print වෙලා ඉවරයි. හරිනේ. මම මෙතන තව එකක් දාන්නම්කෝ මෙහෙම y කියලා variable එකක් ඇතුළට. y කියලා variable එකක් ලියලා මම මෙතන ලියන්නම් a b c d e f කියලා. හරිනේ. හරි. මට ඕන වෙනවා දැන් මෙන්න මේ y කියන අගේ නැත්නම් y කියන variable එකේ තියෙන c කියන අකුර print කරගන්න. හරිනේ. එහෙනම් මම මොකද කරන්න ඕන? හරිනේ. එහෙනම් මම මේක ආපහු මෙතන ලියන්නම්. print කියන function එක ලිව්වා වරහණක් ඇතුලේ. හරි. දැන් මගේ string එක මොකද්ද? මට කිව්වා මම කිව්වා කලින්ම මට y කියන අගේ තියෙන නැත්නම් y කියන variable එකේ තියෙන c අකුර තමයි print කරගන්න ඕන. එහෙනම් මම මෙතන දෙන්න ඕන මොකද්ද? y කියන variable එකේ තියෙන තුන්වෙනිද නෑ බිඳුව 1 2 නැත්තම් දෙවනි ඉන්ඩෙක්ස් එකේ තියෙන අගය print කරන්න කියලා. හරිනේ. එහෙනම් මම y කියන අගේ දුන්නා. y කියන අගේ දීලා මම ඉන්ඩෙක්ස් එක සඳහන් කරන්න ඕන. දැන් ඒතර ඔයගොල්ලෝ දන්නවා ඉන්ඩෙක්ස් එකක් ලියනව නම් අපි අනිවාර්යෙන් ලියන්න ඕන කොහොමද? අපි ලියන්න ඕන කොටු වරහණක් ඇතුලේ. එතකොට මේකේ c කියන්නේ කීයද? මෙතන බිඳුවයි 1යි 2යි කියලා මම මෙතන සඳහන් කරනවා. හරිනේ. දැන් බලමු අපි මේක රන් කරලා. අන්න ඔයාලට පේනවා දැන් මෙන්න c කියන අගය මෙතන print වෙනවා. හොඳයි. අද මම මේ වීඩියෝ එකේ Python භාෂාවේ භාවිතා කරන string කණ්ඩායමක් නැත්නම් string index පිළිබඳව සරලව ඔයාලට හැඳින්වුවා. ඊට පස්සේ අපි ඊළඟ පාඩමෙන් කතා කරමු string index වලින් අපි වචන පරාසයක් print කරගන්නේ කොහොමද කියලා.